මගේ නම සජිත්. ග්‍රැෆික් ඩිසයින් සහ ෆොටෝග්‍රැෆි සම්බන්ධව උනන්දුවෙන් ඉන්න අයට ඉතා වැදගත් නිවුස් එකක් දෙන්න තමයි මම මේ ලෑස්ති වෙන්නේ. Peacock Graphic Studio කියන්නේ graphic design සහ photography ගැන කතා කරන්න වෙන්නුන අලුත්ම YouTube channel එක. මේකෙදි මම Photoshop, Illustrator, Corel Draw වගේ graphic design software ගැන මුල ඉඳලම syllabus එකකට අනුව කතා කරන්න බලාපොරොත්තු වෙනවා. Photoshop පාඨමාලාව මම දැනටමත් ආරම්භ කරලා lesson 20කට වඩා upload කරලා තියෙනවා. syllabus එක description එකේ දාලා තියෙනවා. අවශ්‍ය කෙනෙකුට download කරගන්න පුළුවන්. ඒ වගේම මම දන්න photography technique සහ graphic designer කෙනෙක් විදිහට අන්තර්ජාලය හරහා කිසියම් මුදලක් උපයා ගන්න විදිහ පිළිබඳව පියවරෙන් පියවර කතා කරනවා. ඉතින් මම සතියකට වීඩියෝස් දෙකක් රිලීස් කරනවා. ඔයාලට පුළුවන් ඕනම ස්මාර්ට් ඩිවයිස් එකකින් Peacock Graphic Studio YouTube channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. Facebook, Twitter, Instagram වගේ social media platform වලත් Peacock Graphic Studio කියලා search කරලා අපිව සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් ඊළඟ lesson එකෙන් අපි ඉක්මනටම හම්බෙමු. ඔබට සුබ දවසක්.